හෙලෝ යාළුවනේ, අපි අද කරන්න යන්නේ මේ අයිස් ටික විනාඩි 7ක් ඇතුළත තරගෙට කන්ඩ. 3 2 1 පටන් ගන්න. අපි පටන් ගත්ත අයිස් කන්ඩ දැන්. මේ වෙලාවේ දැන් මතීෂ තමයි ඉදිරියෙන් ඉන්නේ. ඒ වුණාට මං දැන් කණ්ඩයි යන්නේ. මතීෂයා කනවා හෙන වේගෙන්. ඒ වුණාට මට කණ්ඩ පුළුවන් ඔయిత වඩා වේගෙන්. මට බෑ මුට පරදින්න. මූ ඌරෙක් වගේ කනවා. කලින් වීඩියෝ වලත් ඌරෙක් වගේ කෑවා. මේ වීඩියෝ එකෙත් ඌරෙක් වගේ කනවා. මං කොහොම හරි මේ චැලෙන්ජ් එක දිනනවා. පෙරදෙන්නේ නෑ මං. කොහොම හරි දිනන්න ඕනි. මං මතීෂයාට රිටර්න් එක දෙනවා මේකෙන් පෙරදුනොත් එහෙම. මං බාගෙට අයිස් කනවා කියලාත් කියනවා. ඉවරයි ගයිස්. අයිස් නම් මම නම් අයිස් එච්චරයි. දැන් මේ මුගේ ගොඩක් ඉතුරුයි ගයිස්. තුනක්ද මේ අතේ තව එකක්. මේ ගයිස්. මු හතරක්ම.